ඔබගේ සිත අකීකරු නම්, අපේ සිත කීකරුද අකීකරුද? අකීකරුයි. හරිම අකීකරුයි. අනේ හරිම අකීකරුයි මේ සිත. පොඩි දෙයින් රාගය උපදිනවා. පොඩි දෙයින් ද්වේෂය උපදිනවා. පොඩි දෙයින් ඉරිසියාව උපදිනවා. පොඩි දෙයින් පළිගැනීමේ හිත හට ගන්නවා. සිත කීකරුද? අකීකරුයි. අකීකරු මේ සිත රාහුල සෑය ළඟ සතප්පලා ඒ රාහුල මුනිඳුන්ට වන්දනා කරවන්න සිත. ඔබේ සිත කීකරු කරගන්න. නිවන් මගට අපිට ඕනෙන්නේ කීකරු සිතක්. අනේ අකීකරු බවින් දුරු කරගත්තු කීකරු සිතක් නිවන් මගට ඕනෙන්නේ. හරියට කොයි වගේද? ගොවි මහත්තයෙක් ඇලවේලි බැඳලා අකීකරු වතුර කීකරු විදිහට තමන්ගේ කුඹුරට අරන් යනවා වගේ. අකීකරු වතුර දක්ෂ ගොවි මහත්තයෙක් ඇලවේලි බැඳලා කීකරු කරගෙන කුඹුරට අරන් යනවා වගේ තමන්ගේ සිත කීකරු කරගෙන මේ නිවන් මගේ හසුරවන්න. කීකරු සෑය නේ රාහුල සෑය වන්දනාමාන කරමින් රාහුල සෑයට උපස්ථාන කරමින් හිත කීකරු කරගන්න උත්සාහ කරන්න..